මං කැමති නෑ ඔයා මගේ දිහා බලන විදිහට. මං කැමති එයා නටනටා ඉන්න විදිහට. මං කැමති එයා රඟපාන විදිහට. මං කැමති ඔයා කතා කරන විදිහට. මං කැමති නෑ ඔයා හැසිරෙන විදිහට. මං කැමති නෑ ඔයා අනිත් අය ගැන කතා කරන විදිහට. මෙන්න මේ වගේ අදහස් ටිකක් ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ කොහොමද කියලා අද අපි ඉගෙන ගමු. මම කැමති යම් කිසි කෙනෙක් යමක් කරන විදිහට කියන අදහස ඉංග්‍රීසි භාෂාවෙන් කියන වාක්‍ය රටාව තමයි මේ තියෙන්නේ. මම කැමති ඔයා නටන විදිහට, මම කැමති ඔයා සින්දු කියන විදිහට, මම කැමති එයා මගේ දිහා බලන විදිහට කියලා මෙන්න මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? I like the way you talk. I like the way you talk. මම කැමති ඔයා කතා කරන විදිහට. I like the way you talk. මම කැමති ඔයා කතා කරන විදිහට. I like the way you talk. මම කැමති ඔයා කතා කරන විදිහට. I like the way she dances. I like the way she dances. මම කැමති එයා නටන විදිහට. I like the way she dances. ඔයා කැමති නම් කවුරු හරි කෙනෙක් නටන ආකාරයට, ඒ කියන්නේ ඔයා දන්න කෙනෙක්, මම කැමති එයා නටන විදිහට. හිතන්නකෝ ඔයා කැමති නිලියක් ඉන්නවා, එයා නටන විදිහට ඔයා කැමති. එතකොට ඔයාට කියන්න පුළුවන් I like the way she dances. I like the way she dances. මෙතනදී ඕගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕන. මෙතන ඇවිල්ලා තියෙන singular subject එකක්. singular subject එකක් ආවහම එයාත් එක්ක එන ක්‍රියාපදයක් අපි singular කරන්න ඕනි. ඒ singular කරන්න අපි ක්‍රියාපදයේ අගට s අකුර යොදනවා. I like the way she dances. මම කැමති එයා නටන විදිහට. මම කැමති එයා නටන විදිහට. I like the way she dances. I like the way you look at me. I like the way you look at me. සාමාන්‍යයෙන් ඔයා මගේ දිහා බලන විදිහට මම හරි කැමතියි. ඔයා මගේ දිහා බලන විදිහට මම කැමතියි. I like the way you look at me. I like the way you look at me. ඔයා මගේ දිහා බලන විදිහට මම කැමතියි. හිතන්නකෝ මේ වෙලාවේ බලාගෙන ඉන්නවා කියලා. දැන් ඔයා මගේ දිහා මේ වෙලාවේ බලාගෙන ඉන්නවා. මගේ ඉස්සරහින් කෙනෙක් ඉන්නවා. එයා මගේ දිහා බලාගෙන ඉන්නවා. එතකොට මම කියන්න පුළුවන්. කියන්නේ මේ මොහොතේ සිදුවෙමින් පවතිනවා නම් අපිට කියන්න පුළුවන් I like the way you are looking at me. I like the way you are looking at me. මම කැමති ඔයා මගේ දිහා බලාගෙන ඉන්න විදිහට. කියන්නේ මේ වෙලාවේ බලාගෙන ඉන්න මගේ දිහා මම කැමති ඔයා මගේ දිහා බලාගෙන ඉන්න විදිහට. I like the way you are looking at me. I like the way you are looking at me. එතකොට මේ විදිහට වෙනස් කරගන්න පුළුවන් present continuous එකේ මේ මොහොතේ සිදුවීමින් පවතිනවා නම් එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ඔයා මගේ දිහා බලන විදිහට කැමති නම් I like the way you look at me. I like the way you look at me. ඒ විදිහට ඔයාලට තව වාක්‍ය ගොඩනගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ වගේ වාක්‍ය ගොඩනගලා පහලින් comment කරන්න. I don't like the way subject verb rest. I don't like the way. ඒ කියන්නේ මම කැමති නෑ විදිහට ඊට පස්සේ ක්‍රියාව කරන්නා කරන දේ තමයි දාන්නේ. ක්‍රියාව කරන්නා කරන දේ. මම කැමති නෑ ඔයා මාත් එක්ක කතා කරන විදිහට. මං කැමති නෑ ඔයා හැසිරෙන විදිහට. මං කැමති නෑ එයා නටන විදිහට. මං කැමති නෑ ඔයා මගේ දිහා බලන් ඉන්න විදිහට. මං කැමති නෑ ඔයා මගේ දිහා බලන විදිහට. මේ විදිහට අපිට දැන් මම කැමති නෑ යම් කිසි කෙනෙක් යමක් කරන විදිහට කියලා ප්‍රකාශ කරන්න ඕන නම් අපිට I hate the way කියලා කියන්නත් පුළුවන්. I don't like the way. I don't like the way you look at me. මම කැමති නැහැ ඔයා මගේ දිහා බලන විදිහට. I don't like the way you look at me. මම කැමති නැහැ ඔයා මගේ දිහා බලන විදිහට. දැන් මේ මොහොතේ ඔයා මගේ දිහා බලන් ඉන්න විදිහට මම කැමති නැත්නම් ඒක මට ප්‍රකාශ කරන්න අවශ්‍යයි නම් මම කියනවා I don't like the way you are looking at me. I don't like the way you are looking at me. මම කැමති නෑ ඔයා මගේ දිහා බලාගෙන ඉන්න විදිහට. I don't like the way you are looking at me. I don't like the way you behave. I don't like the way you behave. I don't like the way you behave. මම කැමති නෑ ඔයා හැසිරෙන විදිහට. ඔයා හැසිරෙන විදිහට මම කැමති නෑ. I don't like the way you behave. I don't like the way you behave.
I don't like the way he sings. I don't like the way he sings. I don't like the way he sings. මම කැමති නැහැ එයා ගායනා කරන විදිහට. එයා කියන්නේ පිරිමි කෙනෙක්. හරි? I don't like the way he sings. එයා ගායනා කරන විදිහට මම කැමති නැහැ. I don't like the way he sings. මෙතනදී සැලකිලිමත් වෙන්න ඕනේ ප්‍රධාන කාරණාවක් තියෙනවා. ඒ තමයි he කියලා කියන්නේ singular subject එකක්. singular subject එකක් එකේන ක්‍රියාපදයක් අනිවාර්යයෙන්ම singular කරන්න ඕන නිසා අපි ඒ ක්‍රියාපදය අගට s යොදනවා. I don't like the way he sings. මම කැමති නෑ එයා ගායනා කරන විදිහට. Do you like the way I teach? Do you like the way I teach? ඔයා කැමතිද මම උගන්වන විදිහට? Do you like the way I sing? ඔයා කැමතිද මම ගායනා කරන විදිහට? Do you like the way I dance? Do you like the way I dance? ඔයා කැමතිද මම නටන විදිහට? මේ විදිහට අපිට ප්‍රශ්න අහන්නත් පුළුවන්. අපි හිතමුකෝ මෙහෙම වෙනත් පුද්ගලයෙක් කැමති තවත් කෙනෙක් යමක් කරන විදිහට. ඒ වගේ වාක්‍යයක් කියන්න අවශ්‍ය වුණොත් උදාහරණයක් විදිහට සමන් කැමති මම සින්දු කියන විදිහට. Someone likes the way I sing විය යුතුයි. Someone like නෙමෙයි someone likes the way I sing විය යුතුයි. ඒ වගේම someone කැමති නැහැ කියන්න වුණොත් someone don't like නෙමෙයි someone doesn't like the way I sing. someone කැමති නැහැ මම ගායනා කරන විදිහට. ඉතින් ඒ විදිහට වෙනස් විය යුතුයි. ඉතින් එහෙමනම් අද දවසේ ඔයාලා ඉතාමත්ම ලස්සන sentence pattern එකක් ඉගෙන ගත්තා ඉංග්‍රීසි කතාවට අවශ්‍ය කරන. ඉතින් අපි ඉංග්‍රීසි කතාවට අවශ්‍ය කරන තවත් මේ වගේම ලස්සන pattern එකකින් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැද්ද? එහෙනම් මතක ඇතුව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.